දැන් කතා කරපල්ලා. කදිරා කියන මහා අපරාධකාරයා හංගන් ඉන්නේ තොපි දෙන්න. දැන් කියපන් කොහෙද ඌ හැංගිලා ඉන්න තැන? එහෙම කිව්වොත් තමයි තොපි දෙන්නට යන්න දෙන්නේ. කියපන්. දෙයියෝ බුදු වෙන්න හාන්දුනේ දැන් කදිරා නෑ. ඈ? මේ ඇත්තමයි. කදිරා නෑ? ඔව්. අනේ කදිරට වෙඩි වැදිලා අනේ කදිරා මලාලු. අම්මෝ දැන් කොච්චරද මොකද්ද? ඒකනේ ආයිබෝවන්. මේ ඇත්තමයි ආයිබෝවන්. කන්දේ දෙයි හාමුදුරුවන් බල්ලා. කප්පතිනේ දෙයි හාමුදුරුවන් බල්ලා කදිරා කදිරා කම්මුතුයි. හාමුදුරනේ කදිරා කම්මුතුයි මේ ඇත්තමයි යෝ. අනේ අනේ දැන්වත් අපට යන්න දෙන්න මුදලාලි ඇත්තෝ. ආයිබෝවන් කියාගෙන ඉන්න එකේ වැඩක් නෑනේ. මොකද බල වැඩක් නැත්තේ? මොකද වැඩක් නැත්තේ? ඈ? මොකද වැඩක් නැත්තේ? නෑ ඉතින් ආයිබෝවන් අපිට තුවාල වලට බෙහෙත් කොරන්න කන්ට බොණ්ඩ දෙන්නත් වෙන්නේ මේ මුදලාලිටමනේ නිකන් අපරාධේ අල්ලන් ඉන්නේ අපි. ඒකනේ ආයිබෝවන්. අයියෝ. අනික ඉතින් අපි කන්ට ගියාම මැටි කෝප්ප දෙකක් විතර කනවා මුදලාලි. මේ කැකුළු හාලේ බතුයි මාළුයි නම් ඉතින් ඕනම තමයි. කැට කැකුළු හාලේ බතුයි ඈ කැකුළු හාලේ බත්. තොට දෙන්නම් බලාගෙන මගේ සරඹ බඳින පටියෙන් තොට මං කැකුළු හාල් බත් දෙන්නේ. අර කුටියෝ මෙහෙ මුන් දෙන්නගේ අත් දෙක බැඳලා මුන් දෙන්නගේ අත් දෙක බැඳලා අපේ මායිමෙන් එපිටහට එලවපල්ලා. එහෙම එහෙම. ඉක්මනට. ඉක්මනට..